ඉතින් යාළුවනේ මෙන්න අපේ ෆිෂ් බන් එක සුපිරිම සුපිරි ඔයගොල්ලන්ට පේන ලස්සන හැඩයක් එක්ක ලස්සන කලර් එකක් තියෙනවා. ඒ රස්නේ පිටින් බලමු කොහොමද කියලා. වාව් සොෆ්ට් පුළුන් වගේ මම ඔයගොල්ලන්ට කිව්වා පුළුන් වගේ කියලා පුළුන්ම තමයි ඉතින් ආයි. වාව් බලන්න යාළුවනේ කොහොමද කියලා. කරි එක තියෙනවා පෙරෙන්න. ඉතින් මාළු පාම තමයි සුපිරිම සුපිරි. වාව් ඉතින් try කරලා බලන්න යාළුවනේ මේ රෙසිපි එක. ඉතින් ඔන්න සුපුරුදු පරිදි යාළුවෝ හැමෝම පිළිගන්නවා Taste the World with Chef Asal YouTube channel එකට. ඉතින් අද ඔයගොල්ලන්ට දෙන්න යන්නේ මාළු පාන් රෙසිපි එකක් ෆිෂ් බන්. මේක ඔයගොල්ලෝ ගොඩක් කට්ටිය ඉඳලා තිබ්බා දෙන්න කියලා. ඉතින් ඔයගොල්ලන්ට වීඩියෝ වෙන්න අද ගෙදර හදාගන්න පුළුවන් ලේසි විදිහකට කියලා දෙන්නම්. පුළුන් වගේ soft එකට කොහොමද මාළු පාන් හදාගන්නේ? හදන විදිය, නමන විදිය කොහොම A to Z කියලා දෙන්න යන්නේ. ඉතින් යමු වීඩියෝ එකට. මෙන්න තියෙන ingredients ටික. ඉතින් යාළුවනේ මෙන්න තියෙන ingredients ටික. මේ තියෙන්නේ පිටි ග්‍රෑම් 500යි, ග්‍රෑම් 10යි, බිත්තරයක් තියෙනවා. බිත්තර නැතුණත් ප්‍රශ්නයක් නැහැ. බටර් ග්‍රෑම් 50යි. බටර් නැති වුණත් ප්‍රශ්නයක් නැහැ. නැති ඒකට ඔයගොල්ලන්ට පොල් ඔයිල් දාගන්න පුළුවන් මිලිලීටර් 30ක්. sugar තියෙනවා ග්‍රෑම් 70ක්. salt තියෙනවා ග්‍රෑම් 10ක්. වතුර අපි මේකට ගන්නවා මිලිලීටර් 250. ඉතින් යාළුවනේ මම පෙන්නන්න ඔයගොල්ලන්ට ලේසි විදියක් ඩෝ එක ඉක්මනට අනා ගන්න පුළුවන්. ඉක්මනට පිපෙන විදිය. ඔයගොල්ලෝ මුලින්ම ඊස්ට් එක වතුරෙන් දී කරගන්න. ඉතින් ඊස්ට් ග්‍රෑම් 10යි වතුර මිලිලීටර් 250ක් දෙනවා. ඉතින් මේ විදිහට හොඳට දී කරගන්න. ඊස්ට් එකේ කැට ගිහිල්ලා ඊස්ට් එක සම්පූර්ණයෙන් දී වෙනවා. එතකොට ඔයගොල්ලන්ට ලේසි අදින් ගන්න කට්ටියට හරිම ලේසි. ගොඩක් වෙලා අනන්න ඕනේ නැහැ. ඊස්ට් එක හොඳට දී වුණාම ටක් ගාලා ඩෝ එකත් එක්ක කම්බයින් වෙලා ටක් ගාලා පිපෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට හම්බෙන quantity එක වැඩි වෙනවා. ඉතින් ගොඩක් වටින tricks හැමෝම කියලා දෙන්න. ඉතින් අපි ඔයගොල්ලන්ට අපේ channel එකෙන් හැමදේම කියලා දෙනවා. හරිම පහසු විදිහට වැඩේ කරගන්න. ඉතින් යාළුවනේ දැන් ඔයගොල්ලන්ට පේනවා yeast සම්පූර්ණයෙන්ම දිය වෙලා තියෙන්නේ. කැට නැහැ. ඉතින් සමහරක් අය කියනවා ඔයගොල්ලන්ට රස්නේ වතුර දාගන්න කියලා. ජීවිත එකේ මොඩ වැඩි කරන්න එපා. yeast කියන්නේ දිලිරයක්. මේක රස්නේ වතුර දැම්මම ගොඩක් දුරට yeast එක මැරෙනවා. yeast එක මැරුණාට පස්සේ මේක ක්‍රියාකාරීත්වය නැති වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ප්‍රතිඵල අඩු වෙන්න ඉඩ තියෙනවා. ඉතින් යාළුවනේ yeast එක දාගමු අපි බෝල් එකට. ඊළඟට දාගමු පිටි ටික. පිටි ග්‍රෑම් 500. ඊපස්සේ අපි දාගන්නවා සීනි ටික. Salt, එකක් දාගත්තා. ඉතින් බටර් එක මම ඇඩ් කරන්න එකක් වෙලා ගිහිල්ලා. ඉතින් යාළුවනේ ඔන්න වෙනද වගේම ඉස්සෙල්ලාම අපි විනාඩි 3ක් ස්ලෝ ස්පීඩ් එක යනගමු. ඉතින් යාළුවනේ දැන් විනාඩි 3ක් ගිහින් තියෙන්නේ. මම ගියාට පස්සේ ඔයගොල්ලෝ ඩෝ එක මෙන්න මේ වගේ ඩෝ එකක් ඔයගොල්ලන්ට එනවා. ඉතින් දැන් තමයි මම බටර් දාගන්න යන්නේ. බටර් දාගත්තා. ඉතින් දැන් මට ගොඩක් කරලා නැති ඉඳ මම සෙකන්ඩ් ස්පීඩ් එකේ විනාඩි 7ක් යනවා. ඒකට සම්පූර්ණ විනාඩි 10ක් වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට ගෙදර තියෙන පොඩි මැෂින් එකෙන් නම් අනිවාර්යෙන් යන්න එපා සෙකන්ඩ් ස්පීඩ් එකට. ඔයගොල්ලන්ගේ මැෂින් එක කැඩෙන්න ඉඩ තියෙනවා. ඉතින් ෆස්ට් ස්පීඩ් එකේ ගියාට ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්නත් එක්ක මම අද ෆස්ට් ස්පීඩ් එකේම කරන් යන්නම්. එතකොට ඔයගොල්ලන්ට අයිඩියා එකක් ගන්න පුළුවන් කොහොමද වෙන්නේ කියලා. ඉතින් යාළුවනේ තව විනාඩි 2ක් තියෙනවා. බලමු කොහොමද කියලා ඩෝ එක. ඔයගොල්ලන්ට පේනවා තාම වැදගත්මදි. ඉතින් අපි ඉතුරු විනාඩි 2ක් වද්දමු. වද්දලා බලමු කොහොමද කියලා.
දැන් විනාඩි 10 හරියටම හරි. ඉතින් ඩෝ එක ගන්න කලින් මං චුට්ටක් ලාවට පොල් තෙල් පොඩ්ඩක් දාලා ඩෝ එක ගන්න. මට ලේසි ඩෝ එක ගන්න විදියට. බලමු දැන් කොහොමද ඩෝ එකේ තත්ත්වය කියලා. මම දැන් පෙන්නනවා ඔයගොල්ලන්ට. ඊට ගන්න කලින් කොහොමද කියලා. ඉතින් බලන්න යාළුවනේ ඉස්සෙල්ලා ඩෝ එක තිබ්බ විදිහයි දැන් තියෙන විදිහයි. ඔයගොල්ලන්ට පේනවා කොහොමද ඩෝ එක ඇදෙන්නේ කියලා. මෙන්න මේ වගේ ස්මූත් සොෆ්ට් මේ ගන්න ඩෝ එක ඇදෙනාට පස්සේ ඔයගොල්ලන්ට තීරණය ගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ ඩෝ එක හොඳටම ඇදලා තියෙන්නේ කියලා. ඉතින් දැන් අපි ඩෝ එක අයින් කරගමු. ඉතින් යාළුවනේ මම ඩෝ එකට ඉතින් යාළුවනේ මම ටේබල් එකට තෙල් ටිකක් දාගන්නවා. ඉතින් ඔයගොල්ලෝ පුළුවන් මේ විදිහටම කරන්න දෙද්දි ඔයගොල්ලන්ට උන හරියම ලේසි ඩෝ එක මසලවන්න. ඉතින් ඔයගොල්ලෝ ගැටි හැලෙන්නේ නැහැ එතකොට හරියම ලේසි. ඉතින් මෙතන ඩෝ එක ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් වගේ හදාගන්න කියලා දෙන්නම් කියලා. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ ඩෝ එක රෙස්ට් කරන්න තියාගන්න අඩුම තරමේ විනාඩි 20ක්වත් මේක පිපෙන්න තියන්නේ. පිපෙන්න තියලා ඊට පස්සේ අපි කෑලි වලට කඩමු. ඉතින් ඒක සීක්‍රට් එකක් ඔයගොල්ලන්ට ගොඩක් සොෆ්ට් එකට මාළුපන් හදාගන්න පුළුවන් පුළුන් වගේ. අනිත් එක සයිස් එක ලොකු වෙනවා, ප්‍රමාණය වැඩි වෙනවා. ඉතින් ඒකයි පිටි ඊස්ට් වල තියෙන විශේෂත්වය. ඉතින් යාළුවනේ අපි මේ විදිහට මේක කව කරලා තියාගමු විනාඩි 20ක්. කව කරලා තියාගන්න පුළුවන්. ටිෂු එකක් ලන්ච් ෂීට් එකක් හරි හරි පොලිතින් එකකින් මෙහෙම වහලා තියාගන්න කිසිම අමුලක් නැහැ. ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට පේනවා දැන් ඩෝ එක ඉස්සෙල්ලා ඩ්‍රිප් එකලා තියෙන දෙගුණයක්. ඉතින් මේ අවස්ථාවේදී අපි කඩාගමු ඩෝ එක. මම ඒකයි ඔයගොල්ලන්ට විනාඩි 20ක් තියාගන්න කියලා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා දැන් කොහොමද කියලා ප්‍රමාණය වැඩි වෙලා තියෙන්නේ. ඉතින් මෙහෙම ඩෝ එක හොඳට පිපිලාම ඔයගොල්ලන්ට සොෆ්ට් පුළුන් වගේ සුපිරි මාළු පාන් එකක් හදාගන්න පුළුවන්. ඉතින් මම ග්‍රෑම් 50ට ගන්නවා ඒ මාළු පාන් එකක්. ඔයගොල්ලන්ට කැමති ප්‍රමාණයකට හදාගත්තා ඒගොල්ලන්ගේ 30 සයිස් එකට. ඉතින් යාළුවනේ අපි දැන් කඩාගත්තු බෝල ටික රවුම් කරගන්න යන්නේ. ඉතින් මේකෙන් තෙල් ෂොට්ටක් දාගන්න ඕන ටේබල් එකට. ඔයගොල්ලන්ට තෝර ලේසි කොටක් මිස්ලා ගියා වගේ. ඉතින් මේ විදිහට කඩාගත්තු කෑලි ටික බෝල කරලා අරේන්ජ් කරගන්න. ඉතින් අනිවාර්යයෙන්ම මතක තියාගන්න ગેප් එකක් තියාගන්න මේ බෝල එකකින් එකට. මොකද ඊට පස්සේ ඔයගොල්ලෝ මම තනික ෂේප් ට්‍රයැන්ගල් ෂේප් එක දාගන්න ඕනේ. ඉතින් එහෙනම් මේ වගේ ગેප් එකක් තියාගන්න අනිවාර්යයෙන්. ඒකට ලේසි ඔයගොල්ලන්ට මොන පොයින්ට් එක නමා ගන්න. ඉතින් මේ වගේ බෝල අල්ලලා ආයි මේ බෝල් එක මෙපෙනකන් තියාගන්න අඩුම තරමේ විනාඩි 30ක්වත්. ඉතින් මේක රෙස්ටෝරන්ට් තමයි ඔයගොල්ලන්ගේ මාළු පාන් එක සොෆ්ට් වෙන්නේ. ඒ වගේම මාළු පාන් එකේ පළදාව වැඩි වෙන්නේ. ඉතින් බලන්න පිටි ග්‍රෑම් 500යි සෑහෙන ප්‍රමාණයක් කියලා. ඉතින් මම එක හැමතිස්සම ඔයගොල්ලන්ට කියන්නේ රෙස්ට් කරගන්න. ඒක රෙස්ට් කරගන්න තරමට වොලියුම් එක වැඩි වෙනවා. වැඩි ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ආයෙත් මේක ඔයගොල්ලෝ හොඳට වහලා තියාගන්න. ඩ්‍රයි වෙන්නේ නැති වෙන්න. ඉස්සකින් බලමු කොහොමද මේ මාළු පාන් බෝල ටික මේකට මොකද වෙලා තියෙන්නේ කියලා. එන්න අපේ කොල්ලා ඉතින් හරියට කරිය ගහනවා මාළු පාන් එකට. කවුද මේ මට තරුෂ වන්දි. ඉතින් තරුෂ ලොයත් නෑ. ලංකාවේ කෑම කිව්වොත් ඉතින්
උඩ පැනලා තින්න ලොස් නැති වෙන්න. ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට පේනවා දැන් අපි කඩාගත්තු මාළු පම් බෝල ටික හොඳට පිපිලා තියෙන්නේ. දැන් තමයි ඔයගොල්ලන්ගේ අවස්ථාව හරිය දාගන්න. ඉතින් මේ විදිහට දාන්න මේකට. ප්ලේස් වෙන්න. මෙතනින් පටන් ගමු. මේ විදිහට ලගන්න. ඔයගොල්ලන්ට පේනවා මැද්දෙන් මම පොඩ්ඩක් ඉඩ දීලා තියෙන්නේ. තල්ලා නැහැ. වටේ ටික විතරක් ඔයගොල්ලෝ තලා ගන්න. ඔයගොල්ලන්ට උඩ පුළුවන් ලස්සනට බෝලේ වගේම soft මාළු පාන් හදා ගන්න ලස්සන හැඩයක් එක්ක. ඉතින් යාළුවනේ අපි මාළු පාන් ග්‍රෑම් 50ට කඩාගත්තේ. ඔයගොල්ලෝ පුළුවන් තරම් try කරන්න. ෆිලින් එකත් ඒහා සමානව තියාගන්න. එතකොට ඔයගොල්ලන්ට මාළු පාන් quality ගොඩක් හොඳයි. කටින් කෑවොත් මාළු පාන් නෙමෙයි තියෙන්නේ මාළු පාන් නැත්තම් පාන් විතරයි. ඉතින් මෙන්න මේ විදිහට හොඳට ෆිලින් එක දාගන්න යාළුවනේ. සුපිරියටම හදාගන්න පුළුවන් පුළුම් වගේ මාළු පාන් එකක්. ඉතින් මම දැන් පෙන්නන යාළුවනේ ඔයගොල්ලෝ මාළු පාන් එක නමා ගන්න විදිහ මෙන්න මේ විදිහට දෙපැත්තෙන් අල්ලගන්න. එකක් මේ පැත්තට අනිත් එක මේ පැත්තට. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන පොඩ්ඩක් සීල් කරගන්න. ඊට චුට්ටක් අතින් වම හදාගන්න. ඊට පස්සේ මේක මේ විදිහට නමන්න. ඉතින් මෙන්න triangle ත්‍රිකෝණයට තියෙනවා. ඔන්න බලන්න යාළුවනේ 1 2 this is third step 4 හරිම ලේසි 1 2 3 and 4 1 2 හොඳට ප්‍රෙස් කරගන්න ලයින් එක එන්න මේක කතින් හදාගන්න මෙන්න මෙහෙම can see යාළුවනේ අපි මෙන්න මෙතනදී මාළු පාන් ටික දාගමු දැන් මේ විදිහට මේකත් අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ හොඳට ගැප් එකක් තියාගන්න. මොකද අනිවාර්යෙන් මේ ලස්සනට බේක් කරන්න නම් ඉඩ දෙන්න ඕනේ හොඳට. ඒක දාන්න යමු. යාළුවනේ අපි දැන් මාළු පාන් ටික දැක්කට දාගෙන තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් දැන් මේක පිපෙනකම් එළිය තියාගන්න. ඉතින් අනිවාර්යෙන් මතක තියාගන්න මේක එළිය තියද්දි අනිවාර්යෙන්ම කවර් කරලා තියන්න. ඩ්‍රයි වෙන්නේ නැති වෙන්න මෙන්න මේ විදිහට. ඕගොල්ලන්ට එතකොට ගන්න පුළුවන් හොඳ රිසල්ට් එකක්. පුළුන් වගේ soft මාළු පාන්. ඉතින් යාළුවනේ මෙහෙම තද වෙන්නේ නැති වෙන්න ලාවට ඔයගොල්ලෝ කොක් හරි shopping එකකින් හරි නැත්නම් lunch එකකින් මේ විදිහට වහලා තියාගන්න. ඉතින් අනිවාර්යෙන් විනාඩි 30ක් වගේ යනකොට ඔයගොල්ලන්ට හොඳට පිපිච්ච මාළු පාන් එක බලා ගන්න පුළුවන්. ඉතින් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. පිපුරාට පස්සේ ඉතින් යාළුවනේ විසිලෙන් ඉන්න විනාඩි 30ක්. ඉතින් විනාඩි 30 ඇතුළත අපි මේක කල කරන්න ඕනේ අපේ එග් වොෂ් එකකින්. ඉතින් එග් වොෂ් එක හදා ගන්න ඕනේ බිත්තරයයි වතුර වලින්. ඉතින් මම ඒකත් පෙන්නන්නම් ඔයගොල්ලන්ට හදන විදිය. ඉතින් යාළුවනේ මෙන්න මෙහෙමයි එග් වොෂ් එක හදාගන්නේ. විතරක් දාගත්තා. අපි නම් සාමාන්‍යයෙන් කිරි යූස් කරන්නේ. ඉතින් කිරි යූස් කරන්න ඕගොල්ලන්ට බැරි නම් වතුර දාන්න පුළුවන්. ඉතින් මම වතුරෙන් අද හදලා පෙන්නන්නම් හැමෝටම හදන්න පුළුවන් විදිය. වතුර ටිකක් දාගත්තා. ඒ වගේම සීනි පොඩ්ඩක් දාගන්න. සුගර් දාගත්තට පස්සේ ඔයගොල්ලන්ට ගන්න පුළුවන් ලස්සන golden brown color එකක්. ඉතින් බිත්තරයකට ඔයගොල්ලන්ට දාගන්න පුළුවන් වතුර මිලිලීටර් 10ක් 20ක් වගේ. හරිම ලේසි. මෙන්න මේ වගේ එග් වොෂ් එකක් තමයි ඉන්නේ ඔයගොල්ලන්ට. මේක තමයි අපි අන්තිමට ෆිෂ් බන් එක ගෝලින් ගන්න. මම හිතනවා ඔයගොල්ලන්ට මේක හරිම පැහැදිලි කියලා. ඉතින් යාළුවනේ මම ස්ප්‍රේ බොටල් එකක් යූස් කරන හින්දා මම මේක පෙරා ගන්නවා. මොකද මේක කෑලි හිතුවත් මට ස්ප්‍රේ බොටල් එක යූස් කරන්න බැරි වෙන හින්දා. ඒකත් ඔයගොල්ලන්ට පෙන්නන්නම්.
මේක ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. ගොඩක් දුරට ඩුබායි ඉන්න අයට අපි දැන් ගොඩක් බ්‍රෂ් පාවිච්චි කරන්නේ මේ ස්ප්‍රේ බොටල් හරි නැත්නම් ස්ප්‍රේ ගන් එකක් පාවිච්චි කරන්නේ. ඉතින් මේ තියෙන ස්ප්‍රේ බොටල් එක ස්ප්‍රේ බොටල් එකට තමයි මම දැන් මේක දාගන්න යන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පෙන්නන්න මම ස්ප්‍රේ කරන වෙලාවට ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට පේනවද ඔයගොල්ලන් මන් ෆාම් ටිකල දෙන්නේ හොඳටම. ඉතින් මම පෙන්නන්න ඔයගොල්ලන්ට කොහොමද කියලා. වාව්. ඉතින් මම කලින් හදාගත්තු එක් ස්ප්‍රේ එක. ඉතින් මම දැන් මේක ස්ප්‍රේ කරන්න යන්නේ. මේකෙන් තමයි ලස්සන ෂයින් එකක් කලර් එකක් එන්නේ ෆිෂ් බන් එකට. ඉතින් ඕගොල්ලන් ස්ප්‍රේ එකක් නැත්තම් ප්‍රශ්නයක් නැහැ. බ්‍රෂ් එක පාවිච්චි කරලා ඕගොල්ලන්ට රික්වෙස්ට් කරගන්න පුළුවන්. ඉතින් බ්‍රෂ් පාවිච්චි කරන්නේ ඉතින් අපි මේක තමයි යූස් කරන්නේ. ඊළඟට තියෙන්නේ බේක් කරගන්න. ඉතින් යමු යාළුවනේ. ඉතින් යාළුවනේ ඔන්න අපි ෆිෂ් බන් එක බේක් කරගන්න යන්නේ. අපි සිදුවේ මොකක්ද ඉතින් යාළුවනේ අපේ ෆිෂ් බන් එක සුපිරටම බේක් කරලා තියෙන්නේ. වාව්. වාව්. ඉතින් බලන්න සුපිරි. ඉතින් යාළුවනේ මම ඔයගොල්ලන්ට පොඩි ට්‍රික්ස් එකක් කියලා දෙන්නම්. මේ තියෙන්නේ බටර්. පොඩි බටර් කෑල්ලක් කරන් බාපු ගමන් ගන්න. ඔයගොල්ලන්ට පේන ලස්සන ෂයින් එකක් එක්ක හොඳ සුවඳක් එනවා. ඒ වගේම රස සුපිරිම. ඉතින් හරිම ලේසි. බටර් චුට්ටක් දාගන්න. ඉතින් ගෑවෙ නැතත් ප්‍රශ්නයක් නැහැ. ඉතින් මම මේක පෙන්නන්නේ ඔයගොල්ලන්ට දැනගන්න හින්දා. ඉතින් යාළුවනේ රස්න පිටම අපි එකක් කාලා බලමු කොහොමද කියලා. ඉතින් යාළුවනේ මෙන්න අපේ ෆිෂ් බන් එක සුපිරිම ඔයගොල්ලන්ට පේන ලස්සන හැඩයක් එක්ක ලස්සන කලර් එකක් තියෙනවා. ඉතින් රස්න පිටින් බලමු කොහොමද කියලා. වාව්. සොෆ්ට් පුළුන් වගේ මම ඔයගොල්ලන්ට කිව්වා පුළුන් වගේ කියලා. පුළුන්ම තමයි ඉතින් ආයි. වාව්. බලන්න යාළුවනේ කොහොමද කියලා. කරි එක තියෙනවා පෙරෙන්න. ඉතින් මාළු පාම තමයි. සුපිරිම. වාව්. ඉතින් try කරලා බලන්න යාළුවනේ මේ රෙසිපි එක. ඉතින් මේක හොඳයි නම් ඔයගොල්ලන්ට ආසාවක් දැනෙනවා නම් රසක් දැනෙනවා නම් ඉතින් ලයික් කරන්න කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඉතින් මගේ තවත් වීඩියෝ බලන්න subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් යාළුවනේ වාව්.